everyone, welcome to my channel Leisure Time. අද මම ඔයාලව එකගෙන යන්නේ ටෝකියෝ වලින් ටිකක් දුරට. ඒ කියන්නේ Shizuoka වලට. Shizuoka වල Fujinomiya කියන පැත්තේ තියෙනවා ලස්සන තැන. අපි යමු බලන්න එතන කොයි වගේද කියලා. ඉතින් එතනට යන්න කලින් මගේ Leisure Time YouTube channel එක like කරන්න, subscribe කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. අද අපි යන්නේ Shiraito Falls බලන්න. අපි බලමු එතන කොච්චර ලස්සනයිද කියලා. Shiraito කියලා තමයි ජපන් භාෂාවෙන් මේක හඳුන්වන්නේ. Shiraito කියලා කියන්නේ සේද නූල කියන තේරුම. Taki කියන්නේ දිය ඇල්ල. ඉතින් Shiraito කියලා කියන්නේ සේද නූල් ගොඩක් එකට එකතු වෙලා කඩාගෙන හැලෙන දිය ඇල්ල කියන තේරුම. ඉතින් මේ දිය ඇල්ල උස මීටර් 20යි, පරල මීටර් 150යි. 1990 ජපානයේදී හොඳම දිය ඇලි 100 අතරටත් මේක එකතු වෙලා තියෙනවා. ඉතින් මේ දිය ඇලි වතුර කඩාගෙන වැටෙන තැන ඉඳලා බැලුවොත් ලස්සනට ජරා ආරුක්ක 3ක් දැක ගන්න පුළුවන්. ඔයාලට මේ දැක ගන්න පුළුවන් වෙන්නේ Shirato දිය ඇලට යාබදව තියෙන සෝගා සහෝදරයින්ගේ පුරාවෘත්තය කියලා හඳුන්වන ඔතදොමේ දිය ඇල්ල. ඔයාලගේ Leisure Time එකක මෙතනට ගිහිල්ලා මේ සුන්දරත්වය විඳ ගන්න. එහෙමනම් මම අදට ගිහිල්ලා එන්නම්. මගේ Leisure Time YouTube channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. Thank you for watching. Bye bye.